හයි කොහොමද යාළුවනේ? අද මේ powerapps for beginners මේ අන්තිම පාඩමේ මම ගේන්න හදන්නේ අපි අර ඇප්ලිකේෂන් එක ඉවර කරන්න යන්නේ. මේකේ delete function එකයි තව ඒවා තියෙනවා නම් තව මොනවද functions තියෙනවා නම් අපි ඒක try කරලා බලමු. හරි. මම මේ පාඩමෙන් අද පෙන්වන්න යන්නේ කොහොමද මේ delete functionality එකක් add කරන්න කියලා. අපි basic delete function එකක් add කරමු. මෙහෙමයි ඒක වෙන්නේ. අපි හිතමු මෙන්න මෙතනට ගිහිල්ලා දැන් අපේ මෙයාට අපි play කරලා බැලුවාම දැන් මේක add කරන්න පුළුවන් නේ. ඇඩ් කරන්න පුළුවන්. දැන් අපිට මේකට එන්න ඕනේ delete screen එකක්. ඒ කියන්නේ delete screen එක එන්න කලින් මේ expense screen එකේ පොඩි icon එකක් මෙතනින් දාගමු. delete button එක එන්න. ඊට පස්සේ ඒක click කරාම අපි යන අලුතෙන් page එකකට details page එකක්. ඒ details page එකේ තියෙනවා delete button එකක්. ඒක දාගන්න හැටි බලමු කොහොමද කියලා. හරි. දැන් අපි මෙහෙම කරමු. දැන් මෙතනට ගියා. click කරනවා මම දැන් මගේ විදි දෙකක් තියෙනවා. අපි කොහොමද ගත්තේ? මේක select කරාම මෙතන මේ edit button එක click කරලා මේක දැන් delete icon එක දාන්න. මම insert ගිහිල්ලා මෙතනින් මම select කරනවා පිතුමු ට්‍රෑෂ් කියලා මේ ක්ලාසික් එකට සිලෙක්ට් කරලා මම ට්‍රෑෂ් කිව්වා මේ පොඩි ට්‍රෑෂ් කෑන් එක අයිකන් එකක් එනවා මෙතන. කම මෙතනින් මෙහෙම අයිනෙන් තියාගන්න මේ හැම එකේම මේ ට්‍රෑෂ් කෑන් අයිකන් එක එනවා. ඕනනම් අපිට මේකේ සයිස් එක පොඩි කරගන්න පුළුවන්. මේ පැත්තට ගිහිල්ලා අපි තුමු මේකේ 64 64 තියෙන්නේ. මේ තියෙන්නේ සයිස් එක 64යි තියෙන්නේ. මම මේක 32යි 32ට දාගන්නම්. එතකොට චුට්ටක් අයිකන් එක පොඩි වෙනවා. හරි ඊට පස්සේ මම මේක මෙතනින් තිබ්බ තැනින් තියෙනවා. ඕනනම් අපිට මේකේ කලර් එක වෙනස් කරගන්න පුළුවන් කොහොමද? විදි දෙකක් තියෙන එකක් මෙන්න මෙයා මෙතනට ගියා. රතු පාට අයිකන් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මේ තියෙන්නේ. දැන් මේක අපි රන් කරලා බැලුවොත් මේක තියෙනවා. ඊට පස්සේ මේක මම ආයි ක්ලෝස් කරන්න මම මෙතන සේව් කරනවා. හරි දැන් අපි බලමු මෙන්න මේකට දැන් අලුතෙන් ස්ක්‍රීන් එකක් මම ඇඩ් කරගන්නවා. මෙතනට ගිහිල්ලා new screen blank මම මේකට නමක් දෙනවා. delete screen. හරි මේකට නමක් දෙනවා. නම දුන්නාට පස්සේ ඊට පස්සේ මම මෙතනට ගිහලා අර විදිහටම පරණ විදිහට මේ heading එක අරගන්නවා. copy කරා මෙතනට paste කරා. paste කළා මම මෙතනට ගිහලා කියනවා text add expenses වගේම මේකේ text එක select කරලා මෙතනට ගිහිල්ලා මම කියනවා delete expenses. expense කියලා මේක expense එකක් නේ. මේක delete කරනවා. දැන් මුලින්ම එන්න ඕනේ මෙතන delete කරන එකේ විස්තරේ එන්න ඕනේ. මොකද්ද මම delete කරන්න යන්නේ කියන එක. ඒකට මම use කරනවා insert ගිහිල්ලා මේ form එකක්ම use කරනවා. මේ තියෙන edit form එකක්ම use කරනවා. හැබැයි මම මේකට item එකක් කියනවා. මම කියනවා අපි තුමු මේකට detail view කියලා. detail view form කියලා මේකට දානවා. දාලා ඉවරලා එතන data source එක වැදගත්. අපි ඒකට දානවා අපේ expense table එක. ඒක okay. ඊට පස්සේ edit fields කියලා click කරලා කලින් විදියමයි add කරලා මම amount date description ඒ ටික add කරගන්නවා. ඉතින් අර විදියම වෙනසක් මම මේකට කරන්නේ මෙහෙමයි. මතක තියාගන්න ඕන දෙයක් තමයි මේකට එක වෙනසක් මම කරනවා. මතන් මේ time එකයි ඒවා අපි අර විදිහටම වෙනස් කරගමු. මම මෙතන ගිහලා අපි amount එක okay. ඊට පස්සේ date එක තියෙනවා. date එක මම ගිහලා කියනවා මෙතන unlock කරා. unlock කරලා මෙන්න මෙයාවයි අර පරණ විදිහට select කරලා properties ගිහිල්ලා visible false කරනවා. time එකක් ඕනේ නැති ඉඳන් මම මෙයාවත් select කරා. අර විදිහටම visible off කරනවා. දැන් ඊට පස්සේ මෙයා මෙහෙට click කරලා අර විදිහටම drag කරා. drag කරලා time එක මම select කරලා advance ගිහිල්ලා format එක මතකනේ. දැන් ගිහලාකෝ format එක මේ තියෙන්නේ. මේ format එක පරණ විදිහටම dd mm y කියලා මතකත් දාගන්න date format එක. අපි එක වැඩක් අපි කරනවා මේකේ අර කලින් කරා වගේ today කියන එක ගේන්නේ නැහැ. මතකනේ අර කලින් එකේ අපි අද දවසේ දාගත්තා. මේකේ මම ගන්න මේ form එක ආපහු select කරලා properties ගිහිල්ලා ඉවරලා මෙන්න මෙතන බලන්න මේ form එකේ තියෙනවා layout එක vertical ඒක okay. හැබැයි මෙන්න මේ default mode කියන එක. ඒක ගිහිල්ලා මම කියනවා view. view නගම මෙන්න මේක view එකක් විදිහට එනවා දැන්. දැන් මේක හරි. හැබැයි date එක වෙනස්. මේ date එක අපි කලින් වගේ today කියලා මේකට දාගන්න යන්නේ නැහැ. මොකද මේක අපි ගන්න හදන්නේ මෙන්න මෙතනින් මෙයාගෙන් මේ select කරන එකක් එන්න ඕනේ. ඒතකොට ඒක ගන්න මෙහෙමයි. මෙයාගේ gallery එකේ නම අපි දන්නවනේ. expenses gallery. ආපහු මගේ delete screen එකට එනවා. මේ form එකට එනවා. advanced select කරලා මෙතන තියෙනවා බලන්න item කියලා එකක්. මේ item එක bind කරනවා අරකේ select කරපු item එකට. ඒක ගන්න මෙහෙමයි. ඒ select කරපු item එක bind කරන්න මෙතන ගිහලා මම කියනවා expenses gallery අන්න අර gallery එක.
dot selected එකේ තමයි select කරපු එක. ඒක කිව්ව ගම මෙන්න 2500යි ෆුඩ් කියලා ආවා. ඒක ඕකේ. ඔන්න select කරපු එක අන්තිමට තියෙන එක. දැන් අපි ඊළඟට බලන්න ඕන අරක select කරාම මේ screen එකට එන්නේ කොහොමද කියලා. මේ screen එකේ නම මොකද්ද? delete screen. මම ආපහු expenses screen එකට යනවා. මෙයාව select කරනවා. select කරාම බලන්න මෙතන by default on select වෙලා තියෙන. ඒ වගේම select parent කියලා තියෙනවා. parent කියලා කිව්වෙ මෙන්න මේ template එක. ඒක select කරන්න කියලා. ඉතින් මම මෙතනට ගිහලා මම කියනවා semicolon එකක් දානවා. semicolon එකක් දානවා කියන්නේ මට තව function එකක් ලියන්න පුළුවන් කියන එකයි. ඉතින් මම මෙතනට ගිහලා කියනවා navigate මගේ delete screen එකට. එච්චරයි. මම ඊටසේ මේක save කරනවා. save කරලි වෙලා අර විදිහමයි ඊට පස්සේ මෙතනට ගිහලා මගේ add expenses එකේ මම මේ button දෙක copy කරනවා. copy කරලා delete screen එකට ආපහු ගේනවා. ගෙනල්ලා එකක් ඇවිල්ලා මෙතන ගිහලා කියනවා delete මේකේ text එක මම කියනවා delete ඒක ඕකේ cancel එකට select කරලා cancel මම හැබැයි cancel එකේ on click එකට වෙන්නේ මෙන්න මෙහෙම වැඩක්. අපි ගිහලා බලමු cancel එකේ on click එකට on select එකට ගියාම navigate expenses screen ඒක ඕකේ. ආපහු මෙතන ගියා ඔන්න cancel කිව්වහම expense screen එකට ආවම අපිට මම bought t-shirt කියන එක select කරා කියලා delete අන්න 4500යි bought shirt ඒ ටික තියෙනවා. දැන් තියෙන delete button එක click කරාම මේක මැකිලා අර screen එකට යන්න ඕනේ. ඒක කරන්න මෙහෙමයි. හරි ලේසි. ඊට පස්සේ අර විදිහටම ගියා on select ගියා කියලා මෙතන submit form අර කලින් copy කරපු ඉඳලා ඒක තියෙන. ඒක නෙමෙයි මට වෙන්න ඕනේ. මම කියනවා remove. remove මොකෙන්ද remove කරන්නේ? මගේ expenses table එකේ. මොකද්ද remove කරන්නේ? මෙන්න මේ item එක. ඒ කියන්නේ මෙන්න මෙතන පෙන්නලා තියෙන item එක. එහෙම නැත්නම් අර gallery එකේ expenses gallery dot selected කියන එක. මේක කරනවා. ඒක ඉවර වුණාට පස්සේ මැකුවට පස්සේ අපි කියන්න ඕනේ ආපහු navigate කරන්න මගේ expenses screen එකට. ස්ක්‍රීන් එකට navigate කරන්න මෙන්න commands දෙක. remove කරන්න මේ function එකෙන් මේ තියෙන. remove කරන්න මොකෙන්ද remove කරන්නේ? අර table එකෙන් මොකක්ද remove කරන්නේ? ඒක තමයි මේ කියලා තියෙන්නේ. ඊට පස්සේ මම කියනවා මෙතනට navigate කරන්න කියලා. දැන් ආපහු මේක save කරමු. save කරලා ඉවරලා මම මේක run කරලා බලනවා. cancel ගුවා මේකට ගියා. අපි අලුතෙන් එකක් add කරමු. මම කියනවා test දිනේ මන් දානවා පරණ දිනයක් 22 ඕකේ. ඊට පස්සේ ටෙස්ට් මෙතන amount එක මම කියනවා 2300යි ඇඩ් කරනවා. ඇඩ් කිව්ව ගමන් මෙතන තව එකක් හිටස් මම කැන්සල් කරා. මම ටෙස්ට් කියන එක මෙතනට ඇවිල්ලා තියෙනවා. මම කියනවා මේක delete කරන්න ඕනද? මම ක්ලික් කරනවා. ඊට පස්සේ මම කියනවා delete button එක ක්ලික් කරාම delete වෙලා දැන් අර ස්ක්‍රීන් එකට යනවා. දැන් අර ටෙස්ට් කියන එක මේකේ remove වුණා. හරි. ඔන්නෝම තමයි අපි delete එක සහ detail එක කරගත්තා. අපි දැන් පොඩි application එකක් ලියාගත්තා මේ කොටස් තුනකින් විතර කොහොමද කරගන්නේ කියලා. මේක තමයි මට කියන්න ඕන base එක. එතකොට අපි මෙතන වෙනකන් අපි power apps වල basics ටික ඉගෙන ගත්තා. තව එකක් මම පෙන්නන්නම්. මේ application එක කොහොමද publish කරන්නේ කියලා. අපි ඒක බලමු දැන්. හරි අපි දැන් පටන් ගත්තා. පටන් ගන්න දැන් අපි බලමු දැන් මේක application එක complete කරලා තියෙනවා. අපිට screens තුනක් තියෙනවා. expenses එකයි add එකයි delete එකයි view එකයි ඔක්කොම එකට තියෙනවා. application එක දැන් complete. අපේ navigation උත් okay. දැන් මේක publish කරන්න මේ මුලින්ම අපි මෙතන ගිහලා save button එක දැන් save කරන්න තියෙනවා නම් save කරන්න පුළුවන්. මෙතන save වෙලා තියෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතනට ගිහලා අන්තිමටම හරි අන්තිමට අපිට ගිහලා මෙන්න මේ publish කියන button එක click කරලා මෙතන control shift p කිව්වහම මම මේක publish කියලා click කරනවා. click කරාම එහාන මේ version එක publish කරන්න කියලා මම කියනවා. ඕන අපිට details edit කරන්න පුළුවන්. නැත්නම් මෙතන ගිහලා මම publish කරනවා මේ version එක. publish කරාට පස්සේ විතරයි අපිට මේ application එක ඕන තරකින් බලන්න පුළුවන්. අපි ඒක බලන්න මෙහෙමයි. back ගියා. ඊට පස්සේ මේකෙන් leave වෙනවා. හරි leave වුණාට පස්සේ බලන්න මගේ මෙන්න මෙතනට ගිහිල්ලා power apps වල apps කියලා කොටසක් තියෙනවා. apps කියන එක click කරනවා. click කරාම මෙන්න තියෙනවා මගේ my expenses app කියලා. මේක මට පුළුවන් දැන් මෙතන ගිහලා edit කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන ඉඳන් මම play කියලා click කරාම ඔන්න application එක actual application එකට publish කරාට පස්සේ දැන් දුවනවා. මේක තමයි විදිය. දැන් මෙතන ගිහලා කියනවා මේක close කරමු. close කරාට පස්සේ මම කියනවා
ප්ලස් ඔන්න අලුතින් එක ඇඩ් කරනවා. අපි දාම එකට amount එක 3500යි. අපි දාම ඊයේ දිනේ මං ඊයේ ගත්තේ. අපි මේකට මං කියනවා අපි හිතමු food items කියලා මේක දාලා මං කියන ඇඩ් කරනවා. ඔන්න ඇඩ් එක වැඩ. ඊට පස්සේ මං කැන්සල් කිව්වහම මෙන්න food items කියලා මං ඊයේ 29 වෙනිදා food items මේ තියෙන්නේ. ගත්ත එක අන්තිමට තියෙනවා. මේ මෙතන food එකකුත් තියෙනවා. මට ඕන නම් මේක අපි මෙයා කියලා Uber drive කියන මේක delete කරන්න ඕන නම් මෙතනට ගියාම description එකෙන් බලන්න පුළුවන්. එහෙමත් යන්න පුළුවන්. නැත්නම් මං අපි තුමු bus fare කියන එක මං delete කරනවා. ක්ලික් කරා. ඕකේ බැලුවා. මං delete කරනවා. delete කරාට පස්සේ delete වුණා. මෙන්න screen එකට ගියා. දැන් අපිට working application එකක් තියෙනවා. හරි එක එකක්. ඊට පස්සේ අපි මේ application එක මගේ organisation එකේ කාටට share කරන්න ඕනේ. share කරන්න ඕන නම් මං ගන්නකොට මෙතන click කරනවා. click කළා මේ share කියන button එක click කරනවා. click කරාට පස්සේ මෙන්න තියෙනවා. ඊට පස්සේ මට මෙතනින් නමක් search කරන්න පුළුවන්. අපි හිතුව මේකට මොන හරි නමක් search කරොත් share කිව්වට පස්සේ මෙතන අපි හිතමු කාවරි මගේ teammate කෙනෙක්ට මම මේක share කරනවා. ඒතකොට මම මෙයාට මේක share වෙනවා. share වුණාට පස්සේ data permissions ටික තියෙනවා. මෙතන Excel එකේ මේ OneDrive එකේ share කිව්ව ගමන් එයාට මේ application එක පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඔන්න ඔය තමයි share කරන්න. ඒතකොට ඔයගොල්ලෝ teammate කෙනෙකුට share කරන්න නම් share කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අපි application එකක් හදලා publish කරන්නේ. හරි. එක පැත්තක්. අනිත් පැත්ත තමයි මේ application එක මට ඕන නම් පුළුවන් export කරන්න. වෙන environment එකට move කරනවා. මම මෙතනට ගිහිල්ලා මේ තියෙන්නේ. application එක මෙතන select කරා. export කියලා package කියලා select කරා. select කරලා මේක නමක් දෙන්න පුළුවන්. my expense app. නමක් දුන්නා. ඊට පස්සේ මෙතන බලන්න මේක update ද delete ද කියන එක මෙතන select කරනවා. ඊට පස්සේ මං ගිහලා අන්තිමට කියනවා. මෙන්න මේකෙන් මේ බටන් එක ක්ලික් කරා. එතනට ගිහලා කියනවා export. එහෙමත් යන්න පුළුවන්. එක පැත්තක්. දැන් මේ තියෙන export කරාට පස්සේ බලන්න අන්තිමට මේ zip file එකක් download වෙනවා. මේ zip file එක download වුණාට පස්සේ ඊට පස්සේ ආපහු මගේ අපි තුමු create හරි කොහරි home කියලා ගිහිල්ලා මම environment එක මාරු කරලා වෙන environment එකට ගිහිල්ලා මේකට ගියා කියමු. වෙන environment එකට ගිහලා මට පුළුවන් apps select කරා. ඒකෙන් පුළුවන් import canvas app කියලා ඉවරලා අර zip file එක browse කරලා ඉවරලා මෙතනට import කරගන්න. හරි. එහෙමත් පුළුවන්. ඒ කියන්නේ දැන් export import එකත් අපි දැනගත්තා. ඔය විදිහට තමයි අපි Power Apps එක develop කරන්නේ. අපි ඊළඟ පාඩම් වලින් බලමු තව මොන හරි වෙන applications develop. මේ වල basics පාඩම එක අදින් ඉවර වෙනවා.